පැවති වන චුල්ලපදුම ජාතකය. කායේන ච සාරණං යාමි වාචාය ච සාරණං යාමි මනසාපිච සාරණං යාමි බුද්ධං සරණං ගච්ඡාමි කායේන ච සාරණං යාමි වාචාය ච සාරණං යාමි මනසාපිච සාරණං යාමි ධම්මං සරණං ගච්ඡාමි. A2S Sri Lanka YouTube channel. කායේන ච සාරණං යාමි වාචාය ච සාරණං යාමි මනසාපිච සාරණං යාමි සංඝං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි තිසරණ සරණං ගච්ඡාමි මධුවා මඤ්ඤති බාලෝ යාව පාපං නපච්චති යදාච පච්චති පාපං අත්බාලෝ දුක්ඛං නිගච්ඡති ඵල දෙන තුරා පවුමිමින් සලකන්නේ ඒ මිහිරියාවට මයි පව් කරලන්නේ කෙදිනද තමා කළ ඒ පව් පල දෙන්නේ එදිනයි මනුසතා දුක ගැන වැළපෙන්නේ මිනිසුන් වෙලා අපි පිනකින් ඉපදෙනවා සැනසුම සතුට
දුක දොම්නස මැද යනවා හැඟුමට වහල් වී තාවකෙකු වනසනවා අද මේ කතාවෙන් ඒ ගැන පැවසෙනවා සිතින්ගත් ගුණෙන් මහ ලෙවන් සිත් පහන් කළ උතුම් බණ පදයකට සවන් යුග යොමු කරන බැතින්බර පින්වතුනි පෙර බාරණැස් නුවරට දැන් යන්නේ බඹදාත් මහරජ රජ කරවන්නේ අගමේ සියහා සතුටිනින්නේ ඇය කුළුඳුල් පුතු ලැබුමට යන්නේ දෙවිට දසකාඩ මස සාපිරෙනවා පුන්සඳ වැඩුණා සේසුදිලෙනවා රජගය සතුටින් පිරිලා යනවා උත්තම පුත්රුවනක් බිහි වෙනවා මුළු රට සැනකෙලි සිරි උසුලන්නේ කුමරුපන් සතුටයි පැතිරෙන්නේ නැකතට අකුරට රජු ඉඩ දෙන්නේ චුල්ල පදුම යැයි නමක් තියන්නේ යට ගිය දවස බරණැස් නුවර රජකම් කරපු බ්‍රහ්මදත්ත රජුරුවන්ගේ දේවිය බිහි කළ තමාදරණීය කුළුඳුල් පුතාට පින්වතුනි චුල්ල පදුම කියලා නමක් ලැබුවා කුමාරයා සැප සම්පත් මැද්දේ සුවසේ වැඩෙන්නට පටන් ගත්තා කාලය දුර ඈතට ඉගිලිලා යනවා දස රජ දහමින් මහරජු රජ කරවනවා දරුසිනිහේ කුළුණු ගඟේ සුවඳ ගලනවා පදුම කුමරු හට තව සොයුරන් හිමි වෙනවා සය දෙනෙක්ම කුමාරවරු දේවිලා බන්නේ පදුම කුමරු හා සතුටිනි ඇති දැඩි වෙන්නේ නෑ අඩුවක් රණ්ඩු දබර සමගි දමින්නේ සත් දෙනාම කුමාරවරු කෙමෙන් වැඩෙන්නේ පිය රජු හට හද බැඳිලෙන් ගතුකම පෙන්නා පාලනයට නිරන්තරව අතහිත දුන්නා
උදෑසනම රාජ සභාවට පැමිණෙන්නා දවසක් දා මෙවැනි දෙයක් එහි සිදුවෙන්නා මේ විදිහට බ්‍රහ්මදත්ත රජතුමාගේ ආදරණීය කුමාරවරු පිරිවර සේනා සමග රාජ සේවය කරන කාලේ දවසක් උදෑසන මහරජුරෝ සීමෙදුරු කවුළුවෙන් පිටත බලමින් ඉන්නවා. රජුරුවන්ට පේනවා තමන්ගේ දරුවන් 7 දෙනා පිරිවරත් සමග එනවා. මගේ හදවත වෙත සිනහසගේනා පොඩි උන්සේ දාරු සුරතල් පානා එනාමුදු සැකයකි හදවත පේනා දරුවෝ එතිගෙන සිවුරංග සේනා ඇයි මේ තරම් සේනාවන් ගෙන එන්නේ මට නම් මහා සැකයකි අද ඇතිවන්නේ කවදා නමුත් මින් මටමයි වරදින්නේ යනුවෙන් සිතා රජුේ ගැන විමසන්නේ මා සතු මහරජකම ආරගන්න පුළුවනි මේ ආය සටනට එන්න ඊට කලින් රාජකම රැක ගන්න ඕනෑ නිසි පිළියම් යොදවන්න සේනා සහිත තමන්ගේ දරුවන් 7 දෙනා රජකම උදුරා ගනීවි කියන සැකයෙන් එදා රාජ සේවයට පැමිණි කුමාරවරුන් ගැන පිය රජතුමා මෙහෙම හිතනවා මේ පමණ කලක් ගෙන දුන්නත් මට මීර මිනිසත්කමේ ගති තිබුණොත් අත නෑර රජතෙම සිතයි සිටිවිල්ලක් අවිචාර රහසින් ගනීවිද මුන් රජකම බාර කුමරුන් සදෙන කැඳවා මහනිරිඳු වෙත මහරජු කියයි කරුණාවක් නැතිව සිත තොප 7 දෙනා ගැන සැකයක් මතුව ඇත මේ නගරයෙන් දැන් පිට විය යුතුව ඇත වැසුවා දෙන්නේත සිත සැකයේ දුම්මාරය
තොප සත් දෙනා ගැන සැක ඇත දිවාරය පින්වත් පාදුම් මාගේ වැඩිමල් කුමාරය මින් පසු ඔබේ රාජ්‍ය සම්පත් හමාරය එදා තම දරුවන් කෙරෙහි සැක ඇති කරගත්ත පිය රජතුමා මේ විදිහට කියනවා වහාම මේ නගරයෙන් පිට වෙන්නට ඕන මගේ ඇවෑමෙන් ඇවිදින් රජකමත් අනිත් වස්තුවත් බාර ගන්නටයි කියලා කීවත් බැරිය කියලා පිට යන්න රජයන බැරි වුණා වෙනසක් කරලන්න සලමින් කඳුළු සන්තාපෙන් හඬමින්න සූදානම් වුණා රජ සැප හැර යන්න සිටියත් පිය රජුට අපාමන කුළුණු සිතින් සැක ඇති නිසා අප සත් දෙන ගැනම නිතින් අල්ලාගෙන ඔවුන් තම අඹුවන්ගේ අතින් යන්නට ගියෝ පිට වී රජ මැදුර වෙතින් බිරියන් හඬනවා බෑ පිට වී යන්න එනමුදු රාජයන් බෑ කඩ කරවන්න රටවැසියන් හඬත් දීමේය සිතමින්න කුමරුන් සත් දෙනට විය පිට වී යන්න මේ ආකාරයට රජතුමා අනපිළිගෙන එදා තමන්ගේ බිසෝවරුන් සමග මේ රාජකුමාරවරු සත් දෙනා රාජමාලිගාවෙන් පිට වී යනවා රජ මැදුරෙන් මා මගටයි යන්නේ නොදනිති කුමකට කොතැනද යන්නේ සැතපුම් ගව් යොදුනෙන් පාසුවන්නේ මහවැලි කතරක් වෙත ලං වෙන්නේ ඒ මහා වැලි කතරෙහි ඇවිදිනවා ගෙන කන බොන දැනීම වෙනවා කුසගින්නත් දිය තිබරත් එනවා මිනිසත්කම යට වෙන්නට යනවා ඉවසීමේ කෙළවරටම යනවා
සැනසීමට පිළිතුරු විමසනවා අයියමලෝ කාතිකාවත් වෙනවා මෙන්න මෙවන් තීරණයක් එනවා සිටියත් පෙර කාලෙක මල්මින් එකට පිපි පරවි දැන් සිටිමු වැලි කතරකම හැපි බඩගිනි නිවාගන්නට කම් නොමැත කිපි එක එක බිරිය මරමින් මස් කමුද අපි මේ අදහසට කොයි කවුරුත් තැන දෙනවා මිනිසුන් උවත් විටකදී තිරිසන් බඩගිනි රකුස් තෙම ගුණදම් වනසනවා බිරියන් මරා අමු අමුවෙම මස් කනවා තමන්ගේ ආදරණීය භාර්යාවරුන් මේ විදිහට මරාගෙන මස් කාලා ජීවත් වෙන්නට පටන් ගත්තා. චුල්ලපදුම කුමාරයා තමන්ට ලැබෙන මස් කොටස් වලින් කොටස ඉතිරි කරගත්තා. සත්වෙනි දවස තමන්ගේ භාර්යාව මරන්නට සූදානම් වෙන විට චුල්ලපදුම කුමාරයා මෙහෙම කියනවා පින්වතුනි සොහොයුරනේ මේ ටික ආපල්ලා මේ දෙන මස් ටික අද කාපල්ලා මාදී ගැසිය අදටත් බේරල්ලා හෙට දිනයේදී ඒ නම් මාරපල්ලා වැඩිමල් සොයුරුගේ බස් පිළිගන්නේ ඔහු දුන් මස් කොටසින් සැනසෙන්නේ හෙට දින ඇය මාරමුයි සිතමින්නේ අඳුර වැටුන පාසු නින්දට යන්නේ A2 ශ්‍රී ලංකා YouTube තමන්ගේ සහෝදරයන් මේ විදිහට සතපවලා ඔවුන්ට නින්ද ගියාට පස්සේ තමන්ගේ භාර්යාව මරණයෙන් බේරාගෙන ඇය කෙරෙහි තිබෙන අප්‍රමාණ වූ ආදරයෙන් පින්වතුනි එදා මම නෑ කුමරිය ඔබ නම් මරන්න දෙන්නේ ඔබ රකිමි මා පනසේ
එය දැනගන්නේ අනන්ත වූ ආදරයයි මේ මතුවන්නේ රජ කුමරිය බේරාගෙන අරගෙන යන්නේ ටික දුරක් කුමරියගේ අත අල්වාගෙන දෙදෙනාම ගමන් කළා. ඊට පසුව ඇය චුල්ලපදුම කුමාරයාට මෙහෙම කියනවා පයින් යන්න බෑ කී කල මුරේ ගාලා පාරි දෙනවා ඇති ඇයි සෙනේ හස පාලා බෝසත් කුමරු ඇය කරපිට හිඳුවාලා යයි දිරියට බිසවගේ සිත සනසාලා තමන්ට පයින් යන්න බැරි යයි කීවහම චුල්ලපදුම කුමාරයා කුමරිය මේ විදිහට කර උඩ තියාගෙන ගමන් කරනවා. පසුවදාට එළිය වැටිලා සැඩහිරු රැස් වැදුන කුමාරිකාව ස්වාමීනි මට දිය තිබහයි කොහොම හරි වතුර ටිකක් හොයලා දෙන්න කියලා කියනවා. මේ මහා වාලුකා කාන්තාරේ වතුර හොයාගන්න නැති බව දැනත් කුමාරිකාව හඬන නිසා මහවැලි කතර මැද කරහිඳුවන් යනවා දිය නැති බව කිවත් ඇය යලි වැළපෙනවා දකුණුර හිසට තම අසීපත ලං වෙනවා උරහිස පලා රජ දේවිට ලේ දෙනවා නිමවන තුරු පිපාසය ඇයලේ බොනවා මහ කරුණා ගුණෙන් මේ හැම ඉවසනවා නිමවි වැලි කතරේ ගන් තෙරකට යනවා ඉදිකොට පන්සලක් එහි ජීවත් වෙනවා එකාලෙහි ඒ ගඟ ඉස්මත්තේ එක රජ කෙනෙකුන් රාජ කරවන්නේ ඒ රජුට වරදක් කළ මිනිසෙකුගේ අත්පා කැපුමට අන දුන්නේ අත්පා කපලා ඔරුවක තියලා ගඟ පහලට පා කරවන්නේ පදුම කුමරු වාසනා පැල අසලින් ඔහු මුරගාගෙන පාවෙන්නේ
ඒ හඬ ඇහිලා ගඟ දෙසට දිවගෙන යන පදුම කුමාරයා අත්පා නැති කොටාව ගොඩට අරගෙන ඇවිල්ලා Tamanගේ පන්සලේ තියාගෙන බේත් හේත් කරනවා. කුමාරිකාව කුමරුට දොස් කියනවා. කොහේවත් යන කරදරයක් අරගෙන ආවයි කියලා. දින කීපයකින් කොටා සුවපත් වුණා. දේවියත් කොටාවත් පන්සලේ නවත්තලා පදුම කුමාරයා වනයේට යනවා පළවැල නෙලන්න. මේ අතරෙදී අතපය නැති කොටත් දේවියත් අතර සම්බන්ධකමක් ඇති වෙනවා. එහි ප්‍රතිඵලයක් වශයෙන් මෙසේ කල් යන විට අකමැති වුණා පදුමට ඒ කොටුට පෙම් කොට සිතයි තම හිමි මරා දැමුමට පිපාසිත කතරෙක ලේදුන් පලා උරහිස ඌනමුත් මදුවිත කිමද යලිමි වෙන්නේ වසවිස පල්ලවැලත් අරගෙන එන විට ඇඳට නැගගෙන හොරලෙඩක් අරගෙන නිදා සිටියා වකුටු වීගෙන කුමරුන් අහනවා ඇයි ඔබ නිදියන්නේ අසනීපයක් දැයි සොඳුරිය පවසන්නේ හත් නටවාරක් ඇසුවම් පිළිතුරු දෙන්නේ කුමරුන් රාවට වන්නයි ඇය සැරසෙන්නේ පළවැල නෙලාගෙන එන වෙලාවේ බොරු ලෙඩ අරගෙන නිදාගෙන ඉන්න කුමරියගෙන් ඇයි මේ නිදාගෙන ඉන්නේ කියලා ඇහුවාම ඇය කියනවා ඔබත් මාත් වැලි කතරේ එන විට අර ඈත පෙනෙන පර්වතයේ ඉන්න දෙවියන්ට මම බාරයක් වුණා. අපි දෙන්නව රැකලා දෙන්න කියලා. බාරය ඔප්පු කරන්න බැරි වුණ නිසා ඒ දෙවියෝ මාව සිහිනින් බය කරවෙනවා. අනේ ස්වාමීනි, අපි ඒ බාරය පුද දෙන්න යමු කියලා ඇය කියනවා. ඇයගේ කීම පිළිගෙන පූජාරගෙන ඒ මහා පර්වතය වෙත ඇදුනා දෙදෙන මේ පිළිබඳව කිසිවක් හසරක් නොදැන කුමරාත තිබුණි පූජාවන් පිදෙන නැග පර්වතය මුදුනට දෙවි පූදන්නට සැරසුන වෙලේ වියමේ ලෙස කියන්නට අවැසිය හිමි සඳුනි ඔබ පා වඳින්නට කුමරායිඩ ලබා දුනි එය කරන්නට ඇය බෝසතුන්ගේ ඒ අවසරය බලා කැරකී වටේ රජ කුමරුට සිනා වෙලා තුන්වෙනි වටේ කුමරුගේ
පිටු පසට වෙලා එක පාරටම ගල පල්ලට තල්ලු කළා නොසිතුව දෙයක් බෝසතුන්ට සිදු වෙනවා ගල් පරුවතින් පහලට පෙර දරාගන්නත් බැරි වෙනවා දිඹුල් ගසක් උඩ ඇවිදින් නවතිනවා පෙර මරණයෙන් කුමරිය බේරාගන්නේ උරහිස පාලා ඇයටම නොවැළේ දුන්නේ මොන හිතකින්ද මේ වැනි දෑ කරලන්නේ මෙය ඉර නමද ලොව බෝසත් වරයින්නේ අනන්ත වූ සෙනෙහසින් ප්‍රේමයෙන් තමන්ගේ භාර්යාවගේ ජීවිතය ආරක්ෂා කළත් කුරිරු වූ අදහස් ඇති මේ පෞකාර රාජකුමාරිකාව එදා චුල්ලපදුම කුමාරයාව ගල පල්ලට තල්ලු කරලා ඔහු මැරෙන්නට ඇති කියලා හිතාගෙන අතපය නැති කොටත් එක්ක සන්තෝෂයෙන් ඉන්න ආපසු එනවා. පදුම කුමාරයා දිඹුල් ගහ උඩට වෙලා සිදුවන දෙයකින් එක කල්පනා කරනවා. ගස ලොකු නිසා බැරි වියින් බසින්නට කිසිවෙකු සිටියේ නෑ මේ දුක කියන්නට වියසත් දිනක් දිඹුලේ ගෙඩි බුදින්නට ගොයෙක් පැමිණියා හිමි බස් සෙවන්නට බෝසතුන් රැඳිලා හිටිය ගහට හැමදාම විශාල තලගොයෙක් එනවා දිඹුල් ගෙඩි කන්න. දින කීපයක් තිස්සේම ඉන්න මේ කුමාරයාව දැකලා විස්තර අහනවා මොකද මෙතන කරන්නේ කියලා. චුල්ලපදුම කුමාරයා සියලු විස්තර තලගොයාට කියනවා. හොඳයි ඔබ බය වෙන්න එපා. මම ඔබව බස්සවන්නම්. මගේ පිට උඩට නැගලා හයියෙන් අල්ලගෙන ඉන්න කියලා කුමාරයාවේ පිට උඩ තියාගෙන පින්වත්නි අපේ බෝසතුන් වහන්සේ වේදා බස්සවනවා. ගොයාට තුති පුදලා ඔහු යන්නේ නැවතත් තම රාජ්‍යයට ලං වෙන්නේ එකලම පිය රාජු පරලොව යන්නේ පදුම කුමරු යාලි රජපත් වන්නේ දවසට සලක්ෂය වියදම් කරමින්නේ
හැම විට දන් දෙන්න දන් සැල් කරවන්නේ එකලම බිසව් කොටු කර පින්නාගන්නේ නුවරට වැදී එහි හිඟමන් ඉල්ලන්නේ ඇතු පිට නැගී රජු දන් සැල වෙත එනවා දන් දී දන් සැලෙන් පිට වීලා යනවා කොටු හා කුමරි ඇස් දෙකටම හමු වෙනවා හඳුනාගෙන ඔවුන් අසලට කැඳවනවා කොටු බිම තබව මේ තොප කවුරුද ඇසුවා ආදරණීය මගේ හිමි සඳ බව කීවා ඔය ඇත්තමද තොප පවසන්නේ ඇසුවා සත්තයි රජතුමනි ඔව් සත්තයි කීවා චුල්ලපදුම රජතුමාට මේ විදිහට බොරු කියන දේවිය ගැන හොඳටම තරහ ගියා රාජ්‍යයට ආව දවසෙත් ඇමතිවරුන්ට මේ සියලු දේවල් කියලායි තිබුණේ ඇත්ත හෙළි වුණාට පස්සේ කුමාරිට කරන්න දෙයක් නැතිව ගියා රජතුමා ඇමතිවරුන්ට කතා කරලා කියනවා මේ කොටු පැසකලා ඉස මත බැඳ පල්ලා කළ වරදට සුදුසු දඬුවම් දීපල්ලා මුළු නගරටම මෙය පරසිඳු කරපල්ලා මේ නගරයෙන් මුන් පිටුවල් කරපල්ලා වරදිනි තමා කළ මේ දුක අත්වන්නේ රජ කුමරියකි මේ මා මග බැස යන්නේ නැති හින්දාම පති ගුණ දම් සලකන්නේ ජීවිත වෙනස් වෙන ඇති ලොව මිනිසුන්නේ මිහිරිය පව්කම් කරන කලටා අමිහිරි වේමැයි පල දෙන කලටා වරදට කිම පාල හදවත රවටා පවට වඩා තැන දිය යුතු පිනටා මේ ආකාරයට එදා චුල්ලපදුම රාජකුමාරිය තමන්ගේ වැරදිවලට දඬුවම් විඳිනවා ජීවිතේ රාජ සම්පත් ලබන්නට තිබියදීත් මෙසේ කිසිවක් නැතිව මහමගට බසින්නට ඌයේත් දුක් වෙන්නට ඌයේත් ඇයිදැයි මොහොතක් සිතා බලන්න දුකකින් ලැබෙන මිනිසත්කම රැකගන්න යහමාවතක අවැසිය එය ගෙන යන්න වරදේ මුල රසය අගතිත්තය යන්න වරදට කලින් කොයි කවුරුත් සලකන්න නිබාන්දව ගුණදම් ලොව සුරැකේවා පිනට මිසක්
පාවකට නොම ඒවා ඔබට සවන් දුන් මේ පැතුම වේවා නිවන් පුරේ දොර කවුළු ඇරේවා නිවන් පුරේ දොර කවුළු හැරේවා නිවන් පුරේ දොර